ආදරෙන් එකතු කරගන්නවා අපේ YouTube channel එකත් එක්ක. ඉතින් මගේ නම මధు, මගේ හස්බන්ඩ්ගේ නම සඳු. ඉතින් අපි දෙන්නගේ නම් දෙක එකතු කරලා තමයි අපි සඳු ඇන්ඩ් මధు කියලා YouTube channel එකක් හැදුවේ. YouTube channel එකක් හදන්න හේතුව තමයි අපේ ජීවිතේ තියෙන ලස්සනම ලස්සන මතක හැමදාටම අපි ළඟ තියාගන්න පුළුවන් විදිහ දෙයක් නේ ඉතින් YouTube videos කරනවා කියන්නේ. ඉතින් ඒ ගැන හිතලා තමයි අපි channel එකක් ඇත්තටම පටන් ගන්න හිතුවේ. ඉතින් මං හරිම ආදරෙන් ඉල්ලනවා ඔයාලත් අපිත් එක්ක ආදරෙන් එකතු වෙන්න කියලා. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්න. ඔයාලගේ ස්වීට්ම ස්වීට් කමෙන්ට්ස් අපිට එවන්න. අපි හරිම ආසාවෙන් ඉන්නවා ඔයාලගේ කමෙන්ට්ස් කියවන්න බලාගෙන. ඉතින් අද ව්ලොග් එකෙන් ඔයාලට මං ඉස්සෙල්ලාම ගේන්නේ මගේ හස්බන්ඩ්ගේ බර්ත්ඩේ ව්ලොග් එක. ඉතින් අපි යමු අද දවස කොහොමද ගත වුණේ කියලා බලන්න. ඉතින් මේ තියෙන්නේ දෙසැම්බර් 23 23 වෙනිදා හවස හස්බන්ඩ් මාව ගෙදර ගෙනත් දැම්මට පස්සේ මං අපේ පල්ලෙහා ෂෙනුත් එක්ක ගියා හස්බන්ඩ්ට ඕනි කරන කේක් එකයි අපිට ඕනි කරන බඩු ටිකයි අරගෙන එන්න. ඉතින් අපි දෙන්නා ඔය දැන් ගිහිල්ලා කැරවන් ෆ්‍රෙෂ් එකෙන් කේක් එකත් අරගෙන ඔය ඉතින් පොඩි කයියකුත් දාගෙන අපි දෙන්නා ගෙදර එන ගමන් තමයි ඉන්නේ. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday, happy birthday to you. ඔන්න ඉතින් මේ තියෙන දෙසැම්බර් 24 බර්ත්ඩේ එක දවසේ මං ඔය විදියට තමා උදේ එයාට කේක් එක ලෑස්ති කරගත්තේ. ඊට පස්සේ එයා නැගිටලා පහන තියලා දැන් ඉතින් මේ කේක් කපන්න තමයි ලැහැස්ති වෙන්නේ. ඉතින් ළමයි මගේ පිහිය ගැන නම් හිතන්න එපා. ඇත්තටම ඔය හස්බන්ඩ් එතන කියන්නෙත් ඒකම තමයි. මට පිහියක් ගන්න ඇත්තටම අමතක වුණා. ඉතින් ඔය දැන් එයා කේක් කපන ගමන් ඉන්නේ. ඉතින් හස්බන්ඩ්ලාගේ අම්මලා අපේ අම්මලා හැමෝම වීඩියෝ කෝල්ස් වලින් අපිත් එක්ක එකතු වුණා. ඉතින් ඔය විදිහට තමයි උදේ වරුව ගත. ඉතින් අපි බර්ත්ඩේ එක දවසේ හවස හස්බන්ඩ් වැඩ ඇරලා ආවට පස්සේ හිතුවා ෂොපින් යන්න ඕනි කියලා. ඉතින් අපි දෙන්න ඉක්මනින්ම ලැහැස්ති වෙලා දැන් ඉතින් ඔය කයියකුත් දාගෙන අපි දෙන්න ෂොපින් යන ගමන් තමයි ඉන්නේ. I want you to Take me home, I'm falling. Love me long, I'm rolling. Losing control, body and soul. Meant for sure, I'm already yours. I want you to Take me home, I'm falling. Love me long, I'm rolling. Losing control. ඔන්න ඉතින් අපි ෂොපින් ආවේ ලේඩි ජේ එකට. ඉතින් ඔය ෂොපින් කරලා දැන් ඉවරයිත් එක්ක අපේ හස්බන්ඩ් රෙදි ටිකත් අරගෙන එන ගමන් ඉන්නේ. ඉතින් ළමයි ඔයාලත් මං වගේ මෙතනට ගියාම මේ විදිහට චුට්ටක් හරි නතර වෙනවද? අනේ ඇත්තමයි එතන හරිම ලස්සනයි. ඇත්ත කියන්නේ ඒ මල් ටිකද ලස්සන මමද ලස්සන? කවුද? නෑ. නෑ මම ලස්සන. මමයි ලස්සන. ඔය කොච්චර කිව්වත් ඉතින් එයා තමා ලස්සනම. ඉතින් අපි දෙන්න එළියට එනකොට හුඟක්ම රෑ වෙලා. ඉතින් අපි දෙන්න තීරණය කරා දැන් ගෙදර යනවා කියලා. ඊට පස්සේ ඉතින් අපි දැන් ගෙදර යන ගමන් තමයි ඉන්නේ. ඉතින් අපේ අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලා වීඩියෝ එක බැලුවා නම් අපේ වීඩියෝ එක ලස්සනයි නම් අනිවාර්යෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඔයාලගේ ලස්සන කමෙන්ට්ස් අපිට එවන්න. අපි ආසාවෙන් ඉන්නවා ඔයාලගේ කමෙන්ට්ස් කියවන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි බයි. ගොඩක් ආදරේ. हम हैं यहीं पे रहेंगे यहाँ जी रहे हैं सपनों में हकीकतों को हम दिल में अब दबा चुके शिकायतों को हम जानते हैं अब न तुमसे कह सकेंगे हम सच है ये।